ඒ කවුද මුන්? මුන් අපේ ගෙට පැත්තේ අයියේ අලුතෙන් ආවේ. සෙල්ලම දන්නවද? ඔව් දන්නවා දන්නවා. හරි එහෙනම් පටන් ගමු. ඔය පොරේට මම වේග භාණ්ඩ ලෑස්ති වෙන්න ඕන මෙතන. හරිද? මොනවද ඔය? රෙටා ඉල්ලුවේ. මම ඊයේ වඩු මාළේ. මාළේ ගෙන්නකෝ. ඉක්මනට රෙටා ගනි. රෙඩා උයලා දෙයන්කෝ මොන ඔව් මොනවද බං ඔය? දාපන් ඔය බලපන් ගල පරාඩ ගල. මොනවද කෝ තෝ ගාමන්ට් එකක් දැකෝ? අපේ තියෙනවා. ගනින් ඔය. උඹ මේසන් බාස් කෙනෙක් දැකෝ? මට උඩ ළමයෙකුත් තියෙනවා. අඩේ අන්දන්නේ නෑ ඔයි. අන්දන්නේ නෑ තෝගේ දාපුනේ. ඒ පිත්තල වඩුවා. මුන් මට පේන්නේ රෑට ගෙවල් වලට බහින්න ළමයි තියලාද කොහෙද බහින්නේ? ඌ තාප් එකේ දින්ද බලන්නද ඔය. මොකද්ද ඔය? මන් නෑ අප්පා. ඒ පොතෝ මාර කෙන්නේ යකෝ. ඉක්මනට ගනින් රෙඩා. අඩේ මේ ති යකෝ ගනි තියපන්. හංගන් හිටියේ. මේ අවසාන වතාව සහ පළවෙනි වතාව හරිද? මෙතන විහිළු බෑ. උඹ මොනවද කියන්නේ? මම කඩන්නේ මං සුදු. හරි දැන් දෙයි. හරිද? උඹලා විහිළු කරන් ඉන්න නම් එපා මහත්තයා මරව ගන්න යන්නේ. උඹලා වන් ෂොට් ඈ. මල්ලි චන්දරේ මොනවද අයියා කියන්නේ චන්දරේ අයියා. උඹ මට මැරෙන්න කියලා දෙන්න එන්න එපා. මෙන්න මෙයා කාලා කොත්තුවක්. හා උඹට වැඩක් දූකෝපු කොත්තුවේ. බඩ රිදෙනවා. උඹ ගහපන්. උඹ සෝරි චන්දරේ අයියේ. සෝරි චන්දරේ අයියේ. මරව ගන්න යන්නේ ඈ. චන්දරේ අයියට සද්ද දාන්න එන්න එපා. අන්න දැක්කනේ. අන්න බලන්න. අප්පට මල්ලි. සද්ද විතරයි බඩු නෑ නේ චන්දරේ. ඒකනේ මල්ලි. පොඩ්ඩක් මිස් චන්දරේ අයියේ අයියා දන්නවද? චන්දරේ අයියා නැති කාලේ අපි තමා මේවා ඔක්කොම රන් කරන් කරා මම. බෑ කො මං තාම බැඳලා නෑ. මොනවද කොතෝ කියන කැත කතා? චන්දරේ අයියේ 25 නේ වයස උඹ දන්නේ නැද්ද? 24යි යකෝ. චන්දරේ මාව 2010 නේ ඔලේ කරේ. උඹට 20 යකෝ. උඹ මේ පොඩි ආති සමාන චාට ගන්න දෙන්නේ. ගහපන්. ගන්නද කියන ඉස්සර? එපා එපා එපා. මොකද්ද උඹ කියන්නේ? ගහපන් කන බලන්න. මරව ගන්න යන්නේ. චන්දරේ අයියේ. උඹ ගහන කැරම් මාත් එක්ක. අඩේ මගෙත් බඩ වේලිනවා. උඹ ගහපන්. හරි හරි. උඹ ගහපන් මල්ලි. ඌ නම් වපරේද්ද ඔයද? ඔය ටික දිහා බලන්න. ආ වපරා වපරා. කොහෙන්ද බලන්න පුළුවන්? ඔව්. චන්දරේ අයියේ අත පොත දාන්න එපා. මං මේ වලින් ගහලා මේ වලින් එන්න දෙන්නේ නෑ. ගහන් බලන්න. මොකද කෝ තටමන්නේ? බඩ වේලිලා ඔගේ? චන්දරේ අයියේ බඩ වේලිලා තියෙන්නේ. අපේ ගෙදර සීමල තියෙන ඕනේ. උඹ කහපන් සීමලා. ඔන්න චන්දරේ අයියේ මුන් ගහන්න දෙන්නේ නෑ. ඒ. උඹ මරව ගන්න යන්නේ. සීමල ඕනේද? සීමලා? සීමල උඹ මං ගහනවා. මොකද උඹලා හිනා වෙන්නේ? ගහපන් උඹ. ගහන්න දීපන් යකෝ. චන්දරේ අයියේ උඹේ කට විතරයි. බලපන් තෝ සුද්දලක් ගාලා කල්ලඩක් ගියොත් දෙකෙන් එකක්වත් ගියේ නෑ. තෝ මාත් එක්ක කැරම් දෙන්න යන්නේ. ඔන්න බලා මං ගහන ගැල මේ ට්‍රික් උඹලා දන්නේ නෑ. ඔව් ගනින් උඹේ මහලු ළමයි බලන්න. ඒ චන්දරේ අයියේ තාප්ප පනින්නද? ළමයි බලහන්කෝ තාප්පද මොනවද වදින්නේ ඔන්න බලන් ෂෝට්. ඔන්න බලන්. මේ වලින් මෙහෙම උබාගන්න. අම්මට උඩු චන්දරේ අයියා ළමයි තියලා ගහන්නේ. ඔන්න බලන්. මොනවද අල්ලන්නේ? බැලන්ස් කරනවා. බැලන්ස් කරන හැටි මං දන්නවා යකෝ. චන්දරේ අයියේ මේ උඹලා දන්නේ නෑනේ චීන මහ පාකාරයට තමයි ඇල්ලුවේ මම. අනේ චන්දරේ 25 කිව්වනේ. උඹට ඒ වැඩ නෑනේ පණ්ඩිතකම් බලාගන්න ෂොට් එක. වලියට ඇයිද චන්දරේ අයියේ? පොඩ්ඩක් ඉඳපන්. අයියෝ සද්ද විතරයි බඩු නෑනේ චන්දරේ මාමේ. ආ ඌ මාමා නෙමෙයි අයියා. අයියා කියපන්. සෝරි සෝරි චන්දරේ මාමේ. මේක අවසාන වතාව සහ පළවෙනි වතාව. ඔන්න බලන්න බලන්න මගෙන් නහුතට ඔන්න බලන්න. වන් ෂොට් එකට ආව ගහන්න යන්න. ඔන්න බලන්න. අන්න බලන්න එක. ඔන්න බලන්න. ඔයි අප්පා අයියෝ චන්දරේ අයියේ බල්ලෙක් ඈ. හරිනේ. උඹ කැරම් චන්දරේද? ගනින්කෝ. හරි චන්දරේ අයියේ චන්දරේ අයියේ දිනු. හරි. කමක් නෑ. අපිට අවුලක් නෑ. අවුලක් නැද්ද? අවුලක් නෑ. චන්ද්‍රේ ඉන්නු. හරි ඔන්න. පොඩි එකා. බන් නැගිටා. හරිද මම මොකද්ද අයියෝ ඔය කරන්නේ? මම හරි දැන් මොකද්ද චන්ද්‍රේ කරන්නේ? මැච් එක මෙන්න ඉවර වෙලා දාන ඩාන්ස් එක. බලන්න නැගිට බලන්න. මල්ලි ඩාන්ස් එක දාන්න..